Hello guys, ඉතින් ඔන්න අදත් ඔයාලා හැමෝම ප්‍රභාස් ටෙක්නික් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද අපි i7 gaming PC set එකක් හදන්න යන්නේ full set එකක්. full set එකම රුපියල් 65000ක විතර හැදුවේ හැකි. brand new parts දාලා RAM එක 16 විතර දාලා NVMe එකක් SSD එකක් වගේ දාලා සුපිරි gaming i7 Intel Core i7 PC එකක් තමයි අද හදන්න යන්නේ. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් i7 PC එකක් හදන්නේ කොහොමද? හදලා ඔයාගේ ගෙදරට ගන්නේ කොහොමද? ඔයාලා ගිහින් ගන්න ඕනද? එයාලා ගෙදරට ගෙනත් දෙනවද? ගෙවන්න ගන්න පුළුවන්ද? ඒ ඔක්කොම කතා කරමු. එහෙනම් යමු අද වීඩියෝ එකට. ඊට කලින් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මෙයාට තියෙන රතු පාට subscribe button එකට click එකක් දාලා අනිවාර්යෙන්ම like එකකුත් දාලා අනිවාර්යෙන් comment එකකුත් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Okay, let's go. හරි ඉතින් එහෙනම් අපි මෙන්න මේ විදිහට වීඩියෝ එක පටන් ගමු. ඉතින් අද අපි වීඩියෝ එක පටන් ගද්දි මම මේ විදිහට කියන්නම් අපි අද කම්පියුටර් ඇසෙම්බල් කරන්න යන්නේ MD කම්පියුටර් එකේ. හරිද? MD කම්පියුටර් එකෙන් තමයි අපි අද PC එක ඇසෙම්බල් කරන්නේ. PC බිල්ඩ් කරන්නේ අපිමයි. ඔයාට වෙන පාර්ට්ස් දාලා හැදුවොත් එහෙනම් මම මේ හදන i7 core graphic card එකකුත් එක්ක එන gaming PC එක හදා ගන්න බැරි වෙනවා. මම හදන විදිහට ඔයා ඉතින් හදාගත්තොත් ඔයාට පුළුවන් ඕන ගේම් ප්ලේ කරන්න, වීඩියෝ එඩිට් කරන්න, ප්‍රෝග්‍රෑමින් කරන්න. ඒ වගේම ඔයාට කැමති ඕන ඔෆිස් වල ඕන වැඩක් කරගන්න පුළුවන් මෙන්න මේ i7 PC එකෙන්. මොකද ඒකට අපි graphic card එකකුත් දානවා. RTX තරම් යන්න බැරි හින්දා GTX වගේ graphic card එකක් අපි ඒකට use කරනවා. ඉතින් අපි එහෙනම් ගිහිල්ලා අපි PC එක හදලා, ඒ කියන්නේ අපි PC එක assemble කරමු. ඊට පස්සේ මම වීඩියෝ එක අවසානට කියන්නම් මේකේ ප්‍රයිස් කොහොමද ඔයාලට පොලි තියනවද ගෙවද්දී ගෙවන්න ගන්න පුළුවන්. මේක වාරික ගාණක් මම කියන්නම් වීඩියෝ අන්තිමේට ගෙවන්න කොහොමද ගන්න, ඔයාලා ගෙදරට කොහොමද ගෙන්න ගන්න කියලා. එහෙනම් අපි යමු PC එක assemble කරන්න. හරි guys, ඉතින් අපි අද PC එක practically assemble කරන්නේ නැහැ. අපි මෙයාලට ඒ කියන්නේ යාලා අපිට දීලා තියෙන සුවිශේෂී වැදගත් විදිහට යාලා දීලා තියෙනවා අපිට සුවිශේෂී දේවල් ගොඩක්. ඉතින් ඒ හින්දා අපි යාලගේ වෙබ්සයිට් එකට ගිහින් හදන එක, යාලගේ ෂෝරූම් එකට ගිහින් හදනවට වැඩිය අපිට වාසි. මොකද යාලා ගෙදරට ඇවිල්ලා සල්ලි අර ගන්නවා. ඊට පස්සේ පොඩි රහිත ගෙවීම් කරගන්න පුළුවන්. ඊට පස්සේ තව එක දේවල් තියෙනවා. මම ඒවා වීඩියෝ එක අවසානට කියන්නම්. දැන් අපි යමු එහෙනම් PC එක හදාගන්න. ඉතින් ඔයාලට මුලින්ම ඕන වෙන්නේ ඔයාගේ Google app එක. Google app එක මෙන්න මේ විදිහට open කරගන්න. data on කරන්න මතක කරන්න එපා. ඊට පස්සේ search bar එකට ගිහිල්ලා ඔයා search කරන්න M අකුරයි D අකුරයි ගහන්න. M අකුරයි D අකුරයි ගහලා computer කියලා සාමාන්‍ය විදිහට search කරන්න. computer කියලා සාමාන්‍ය විදිහට search කරන්න. ඊට පස්සේ මෙන්න මේ MD computer කියන එක search කරන්න. search කරාට පස්සේ ඔයාලට මුලින්ම එක තොරතුරු ටිකක් එයි. ඊට පස්සේ ඔයාලට යටින් එයාලගේ showroom එකට, එයාලගේ factory එකට යන්න පුළුවන්. ඉතින් මට දැන් මම මේ වීඩියෝ එක ගන්න වෙලාවේ එයාලගේ home ආගම එක ඕපන් තමයි. කඩව දෙකක් තියෙයි. කඩවත හරි තව කොහරි එකක් තියෙනවා. මෙතන තියෙන්නේ home ආගම. ඒක ඕපන්. මේ තියෙන්නේ උඩින්ම MD computers website එක. දැන් ඔයා කරන්න ඕනේ ඒක ටච් කරලා ඒක ඕපන් කරගන්න එක. ඉතින් මේ විදිහට ඔයා PC එකක් හදනවා කියන්නේ යාලා සුපිරියට ආයි warranty දෙනවා. ඔයාට පුළුවන් තරම් යාලා gift දෙනවා. ඔයාලා පුදුම කරනවා, surprise ඒ වගේ ගොඩක් දේවල් දෙනවා. ඉතින් මෙයාලගේ තොරතුරු ඔක්කොම මේ වෙබ්සයිට් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඩෙස්ක්ටොප් කම්පියුටර් විතරක් නෙමෙයි, ලැප්ටොප්, ගේමින් කම්පියුටර් වෙනම, මොනිටර්ස් වෙනම, ලේජ් ස්ටොක්ස් තියෙන හින්දා මෙයාලා ඕන තරම් brand new used කම්පියුටර් ඕන දෙයක් තියෙනවා. ඉතින් එහෙනම් මෙන්න මේ වෙබ්සයිට් එක ඕපන් වුණාට පස්සේ යාලගේ hotline එක තියෙනවා මෙතන. ඊට පස්සේ යාලගේ Gmail එක තියෙනවා. යටට යන්. ඔන්න යටට ගියපුවාම තියෙනවා build your PC කියලා. ඒක එකපාරක් ටච් කරන්න. build your PC කියන එක එකපාරක් ටච් කරන්න. හරිද? ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි ඕපන් වෙන්නේ. ඉතින් මෙන්න මේ පැත්තෙන් හැම වෙලේම guys ඕපන් වෙලා තියෙන්නේ. එයාලගේ WhatsApp Facebook එකට යන එක. ඉතින් දැන් මෙතන hotline කියලා අහපු create your question කියලා තියෙනවා. ඉතින් මම දැන් ඔයාලට PC එකක් හදන්න කියලා දෙන්න. ඉතින් මෙන්න මේ වගේ තැනක් තමයි අපිට මුලින්ම මෙන්න මේ you build PC කියන එක එබුවම ඕපන් වෙන්නේ.
assemble කරන්න තමයි දැන් තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන තියෙනවා දැන් processors, motherboards, coolers. ඔයාට මම මේ කරන විදිහටම කරගෙන ගියොත් මෙන්න මේ PC එක මම හදන විදිහටම ඔයාලට i7 PC එක හදා ගන්න පුළුවන්. මෙන්න මේ processor එකනේ i7 කියන්නේ දැන්. Intel Core එකෙන් තමයි අපි දාන්නේ. Ryzen දාන්න බෑ. එච්චර දාන්න පුළුවන් දාන්න බැරි නෑ. ඒ උනට 65000කට low budget gaming full set එකක් හදන හින්දා අපි processor i7 තෝරගත්තා. මම ඔයාලට සමාන කරන්නම් ඒක i5 i3 වලටත්. හරිද guys? ඉතින් දැන් අපි මෙන්න මේ processors කියන එකේ ධන ලකුණ එහා පැත්තෙන් තියෙන එක ක්ලික් කරගත්තා. ඔයාගේ මෙන්න මෙතන එතකොට වැඩිලා තියෙන්නේ මෙන්න මේ processor තියෙන Ryzen 5, Ryzen 3, Intel Pentium ඒ වගේ processors තියෙනවා. ඊට පස්සේ උඩින් ඔයාලට මෙතන පේනවා ඇති sort by brand new products. ඒ කියන්නේ මෙතන කැටගරි එක තියෙන brand new products. ඉතින් මෙන්න මේ මෙතන උඩ ඔයා එකපාරක් ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ දෙකක් ඕපන් වෙයි. දැන් අපි ඉන්නේ brand new products වල. ඊට පස්සේ used products තියෙනවා. ඉතින් මේ හැම product ඉතින් ගොඩාක් අවුරුදු ගණන් පට්ට ගහපුවා මෙතන නෑ. මේවල තියෙන්නේ කොරියන් යූස් කරපුවා. ඉතින් මෙතන used product එකකටත් ඔයාලට 1 year warranty එකක් හම්බ වෙනවා. ඔයාලා දාලා තියෙනවා. ඉතින් used products කැටගරි එකට ගියපුවාම අපිට processors open වෙනවා. Intel Core i3 second gen used processor. ඉතින් 1400 ඉඳන් processors තියෙනවා. කොච්චර අඩුද? ඉතින් ඔයා මේක brand new වලදී ගත්තත් මේ වගේ පොඩි වෙනසක් තියෙන්නේ. ඒ වුණාට මෙයාලා warranty එකක් ඔයාලට දෙන්න අමතක කරලා නැහැ. ඉතින් i3 4th gen i3 4th gen එක රුපියල් 2000 එව්ව අපිට වැඩක් නැහැ. අපි දැන් යන්නේ i7 processor එකට. ඉතින් මෙන්න මෙහෙම යටට යන්න ගියාට පස්සේ යටම ඔයාලට තියෙනවා i7 second gen use processor එක. ඉතින් ඒක ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ යටම තියෙන i7 second gen processor එක මෙතනින් select කරගන්න එක. හරි. දැන් අපි එහෙනම් processor එක අපේ තෝරගත්තා. ඉතින් මේ i7 second gen මම දැන් ඔයාලට කලින් සමාන කරන්නම් කිව්වා i5 i3 processors වලට. ඉතින් මේ i7 second gen කියන්නේ cores 4කුත් threads 8කුත් තියෙන processor එක. ඉතින් මේ processor එක i3 processor එක සමාන කරොත් එහෙම මේ i7 second gen කියන එක i3 10th gen වගේ වෙනවා. i3 10th gen එකේ speed එක මෙන්න මේ i7 second gen processor එකේ තියෙනවා. ඉතින් ඊට පස්සේ i5 එකට සමාන කරොත් i5 6 gen 7 gen වගේ මෙන්න මේ i7 second gen processor එකට ස්පීඩ් එක තියෙනවා. ඉතින් එච්චර ස්පීඩ් තියෙන processor එකක් ඔයාලට නිකම්ම මෙලදී ගන්න බෑ. මේ වගේ හොඳ කම්පියුටර් ෂොප් එකකින් ගන්න නැතුව. ඉතින් මේක ලංකාවේ හොඳම කම්පියුටර් ෂොප් එක කියලා මෙයාලා දාලා තියෙන්නේ. ඉතින් ඊට වඩා හොඳ ඒවත් සමහරට ඇති. හැබැයි මම හිතන විදිහට මේක ගොඩක් හොඳ ෂොප් එකක්, ෆැක්ටරි එකක් කම්පියුටර් හදන්න මෙලදී ගන්න පුළුවන්. ඊට පස්සේ motherboards කියලා තියෙනවා. දැන් අපි processor එක i7 second gen දැම්මා. motherboard කියන එකට ගිහපුවාම තියෙනවා ධන ලකුණක්. ඒක තමයි වැදගත්ම. ඔයාට හිතන අඩු motherboard දාන්න එපා. මොකද ඔයාට මෙතනින් ගන්න හොඳම motherboard එක මම දැන් පෙන්නන. ඉතින් මෙතන motherboard තියෙනවා G31 motherboard use දෙක. ඉතින් ඒව අරන් වැඩක් නැහැ. මොකද ඒකේ RAM slot තියෙන්නේ 1යි හෝ 2යි. ඉතින් එහෙම H61 motherboard random brand එකෙන් ඒක use කරපො නැති එකක්. ඒකත් 6000යි. ඒ වුණාට අපි මේව දාන්නේ නැහැ. මොකද අපේ i7 second gen i7 processor එකට run කරන්න පුළුවන් මෙන්න මේ හොඳ motherboard එකක් දැම්මොත් විතරයි. ඒ හින්දා අපි දැන් තෝරගන්නවා මෙතන තියෙන B75 motherboard එක. ඉතින් මෙන්න මේ යට තියෙනවා B75 motherboard එක. ඒකේ RAM slot 4යි කියලා දාලා තියෙනවා use motherboard එකක්. ඉතින් ඒක මෙන්න මේ විදිහට select කරගන්න. ඉතින් මෙන්න මේ B75 motherboard එක ගැන මම දැම්ම විස්තර ටිකක් කියන්නම්. ඉතින් මේ B75 motherboard කියන්නේ මේකේ RAM එක ඔයාලට 64 32 16 8 4 ඒ වගේ RAM දාගන්න පුළුවන්. මොකද ගේමින් කම්පියුටර් එකක් වෙනවා නම් අනිවාර්යයෙන්ම 8GB මිනිමම් RAM එක තියෙන්න ඕනේ. ඉතින් අපි අද මේකට 16 හෝ 8GB දාමු. ඉතින් RAM slot 4ක් තියෙනවා. ඔයාලට හිමින්ට ලොකු වැඩක් කරගන්න එක්කෙනෙක්ට B75 motherboard එක පට්ටම වටිනවා. ඊට පස්සේ අපිට තියෙනවා coolers. එන්න coolers ධන ලකුණ ක්ලික් කරා. ධන ලකුණ ක්ලික් කරගන්න. ඊට පස්සේ අපි මේකට දාන්න ඕනේ අනිවාර්යයෙන්ම CPU cooler එකකුයි. දැන් මෙතනින් කියන්න ඕනේ sort by දැන් මෙතන තියෙන use products category එක. මෙතනින් ඔයා දැන් වෙනස් කරගන්න ඕනේ brand new products වලට.
ඉතින් අපි brand new දානවා. brand new දැම්මට පස්සේ අපි ටික ටික යටට යටට ගිහිල්ලා අපි දැන් දාන්න ඕනේ මෙතන CPU cooler එකක්. මෙතන දැන් තියෙනවා CPU cooling fan එක brand new. අපිට මෙතන තියෙන ඕන එකක් දාන්න පුළුවන්. ඒ වුණාට මෙන්න මෙතන අපි දාන්න ඕන හොඳ CPU cooler එකක්. මේක දාමු අපි. මේක HF 685 RGB CPU cooling fan එක. ඊට අඟට තියෙනවා අපි Leto එක. ඒකත් අපේ තියෙන්නේ ඒක 684 එකක්. අපි හින්දා මෙන්න මේ 85 එක දාමු 2500. ඒක සිලෙක්ට් කරා විතරක් නෙමෙයි අහපු මෙන්න මේ ඊතරම ධන ලකුණ ක්ලික් කරලා උඩට ගිහිල්ලා උඩින් තියෙන රුපියල් 1500ට යාක්ස් RGB running fan ඒකකුත් ඔයා සිලෙක්ට් කරගන්න ඕනේ අනිවාර්යෙන්. ඔයාගේ CPU කූලර් එකට විතරක් නෙමෙයි ඔයාගේ මුළු කම්පියුටර් එකටම කූලර් එකක් වෙන්න ඕනේ හින්දා. ඊට පස්සේ මෙමරි දැන් අපි ඉන්නේ වැදගත්ම කොටස. ඔයාලා කැමතිම කොටස RAM එක සිලෙක්ට් කරන්න තමයි යන්නේ. ධන ලකුණ දුන්නා. brand new products වලින් උඩ කැටගරි එක use products වලට දාගන්න. මෙයාලා හැම එකකටම warranty ටිකක් දෙන්න අමතක කරලා නැහැ. අපි ඉතින් මේ motherboard එකට support කරන RAM එක දාන්න ඕනේ. ඔයාලට හිතන අඩු ඒවා දාන්න එපා. මෙතන තියෙනවා DDR3 8GB used RAM එක. ඉතින් මේ අපේ motherboard එකට support කරන DDR3 එක විතරයි. අපි යටට උඩ ආපුවාම අපිට තියෙන DDR3 8GB desktop RAM එක. මෙන්න මේක තමයි අද අපි use කරන්නේ. ඉතින් ඔයාට 8GB දැනට ඇති. ඔයාට පස්සේ 8GB ම හතරක් ගහලා RAM එක 32 කරගන්න 16 හතරක් ගහලා 64 කරගන්නත් පුළුවන්. ඒ වුණාට අද අපි දාන්නේ 8GB RAM එකක්. ඒ හොඳටම ඇති ඔයාට GTA 5 උනත් play කරගන්න. ඊට පස්සේ HDD hard disk එක storage එක තමයි දැන් දාන්න හදන්නේ. මෙතන දැන් තියෙන්නේ ධන ලකුණ click කරා storage කියන එකේ. ඊට පස්සේ දැන් මේ storage කියන එක තමයි වැදගත්ම කොටස සහ මැද හරිය තියෙන්නේ. මැද වැදගත්ම නැහැ. storage එක සාමාන්‍යයෙන් ගේමින් වගේ කරනවා නම් අනිවාර්යෙන් පොඩ්ඩක් හරි වැදගත් වෙනවා. මෙතන දැන් තියෙනවා desktop hard එක use දෙකක් තියෙනවා brand new තියෙනවා. අපි use දෙක දාමු. 1TB එක දාන්න නැතුව අපි 500 වගේ hard එකක් දාගමු. මොකද එච්චර හොඳ එකක් දාන්න ඕනේ නැහැ. මෙතන මේ කැටගරි එක use products වලින් brand new product වලට දාගන්න. දාගෙන ඉවර වෙලා යට ගියපුවම අපිට බලා ගන්න පුළුවන් 500 hard එකක් තමයි අද අපි දාගන්නේ. ඊට පස්සේ මෙන්න මේ අපි දැන් යට ඉන්නේ brand new product වලට දැම්මම යට පළවෙනි එකේ ඉන්නේ. අපි දැන් දෙවෙනි එකට යන්න ඕනේ. දෙවෙනි එකට දාගන්න. මෙන්න මේ යටින් තමයි දෙවෙනි එකට දාගන්න. ඊට පස්සේ අපිට තියෙනවා 1TB desktop internal එක අපි දාගන්න ඕනේ 500 එක. මට පේන විදිහට මේකේ 500 එක නැහැ. එහෙනම් අද අපිට දාගන්න වෙන්නේ normal SSD එකක් විතරයි. අපි එහෙනම් 256 එකක් වෙනුවට 1TB එකක්ම දාගමු. 1TB HDD hard disk එකක් දාගමු අපි. 6500යි අපි මේක දාගමු. හරි ඉතින් අපි දැන් HDD කියන්නේ අපේ hard disk එකක් දාගත්තා. දැන් ඉතින් අපි දාගත්ත අපේ internal i7 second gen super use processor එක. ඊට පස්සේ B75 random motherboard එක. yax RGB running fan එක. ඒ වගේම CPU cooling fan එක. DDR3 8GB RAM එකක් දාන්න අමතක කරෙත් නෑ. ඔයාලට ඕන නම් 16 දක්වා 32 64 මං කියවා වගේ පස්සේ හදාගන්න පුළුවන්. මේ 8GB එක හොඳටම ඇති. මේකේ තියෙන අපි graphic card එකක් ගහන ඉන්න. ඉතින් යටින් දෙනවා VGA card කියලා. ඔයාලා හිතනවා ඉතින් මොකද්ද මේ VGA card කියන්නේ කියලා. ඉතින් VGA card කියලා කියන්නේ graphic card වලට කියන තවත් නම. ඉතින් graphic card කියලා තමයි හැමෝම දන්නේ. හැබැයි සමහර කට්ටිය VGA card කියන එකත් දන්නේ නැති. දැන් අපි graphic card එක කියන්නේ ඔයාගේ කම්පියුටරේ ගේමින් වලට හදන එක ගහන්න තමයි යන්නේ. ගේමින් විතර නෙමෙයි එඩිටින් ආය ඕනම දෙයක් කරන්න මෙන්න මේ VGA card එක බලපාන. VGA card එක දාන්න ලකුණ ක්ලික් කරලා ඇතුළට යන්න. ඊට පස්සේ මෙන්න මේ use product වලට තමයි අපි ඉන්නේ. අනිවාර්යෙන් අපි use එකක් තමයි ගහන්නේ. මොකද brand new product වල තියෙන්නේ RTX විතරයි. ඒ හින්දා ඔයා use products වල ඉන්න. 1GB නෙමෙයි අපි ගහනවා කිව්වේ GTX brand එකේ 2GB VGA card එක. යටට ගියපුවාම අපිට තියෙනවා GTX මෙන්න මේ 660 graphic card 2GB used එක.
ඉතින් මේක 13500යි වෙන්නේ. මෙතන එයාලා 1 year warranty එකක් දීලා අපි ඒක සිලෙක්ට් කරමු. GTX series එකේ 660 MSI brand එකෙන් එන මෙන්න මේ graphic card එක අපි තෝරගත්තා. ඊළඟට casing එකත් අපි normal දාන්න නැතුව ටිකක් හොඳ casing එකක් දාන්න ඕනේ. casing monitor මොකද gaming වලට editing වලට කියන්නේ ටිකක් අමන්නින් ඔය normal casing දාලා වැඩක් නැහැ. පෙනුමටම ඔයා දැන් මෙතනින් දාන්න යන්න එපා මේක. මේවා කිසි පෙනුමක් නැහැ. පෙනුමක් තිබ්බත් වැඩක් නැහැ. මේ use product 24000ක විතර එනවා. use product වලින් උඩින් දැන් ඔයා දන්නවා category එක brand new product දාගන්න. දාගෙන ඉවර වෙලා දැන් අපිට තියෙනවා රුපියල් 4500 ඉඳන් casing තියෙනවා. මේවා දාගන්න එපා. ඔයාට හරියන එක තමයි මම අද දාන්නේ. හරි guys. ඉතින් දැන් මෙතන තියෙන්නේ මම අද PC එකට දාන Raider mini casing එක. mini කිව්වට මේක දැන් මම ඔයාලට details ටික පෙන්නන්න. හරි. මේ තියෙන්නේ casing එක. ඉතින් මේක සුපිරිම casing එකක්. පොඩි කිව්වට මේක සාමාන්‍ය performance හොඳට තියෙන සුපිරිම casing එකක්. motherboard ඕන එකට support කරනවා. ඒ වගේම GTX series එකේ ඕනම graphic card එකක් මේකට දාන්න පුළුවන්. හරි. ඉතින් අපි මේක තමයි තෝරගන්නේ අද මෙතනින් සිලෙක්ට් කරන්න අපේ Raider mini casing එක gaming casing එකක් තමයි අද පට්ටම ලස්සනයි gaming casing එක මේක. ඊට පස්සේ power unit. දැන් අපි power supply එක දාගන්න තමයි යන්නේ. මෙතනින් අපි power unit කියන එකට ධන ලකුණ දාගෙන brand new product වලින් use product වලට මාරු කරගන්නවා. ඊට පස්සේ වල power supply තියෙනවා රුපියල් 2700 ඉඳන් අද අපි දාගන්නවා watt 500 used gaming power එකක් තියෙන. ඒ කියන්නේ gaming power එකක්ම තියෙන branded supply එකක්. ඉතින් ඒක අපි දාගමු රුපියල් 3600යි 4500ක මේ හැම එකම වලට පේනවා ඇති මෙතනින් 4500ක තුන් එයාලා සෑහෙන්න offers දෙනවා. මෙන්න මේ වෙබ්සයිට් එකෙන් ඇවිල්ලා හදද්දි. monitors කියන එකට යමු. දැන් අපි හොඳම PC එක තමයි හදන්න යන්නේ. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් monitor එකත් PC එකට සෑහෙන්නම බලපානවා. monitor කියන එක තෝරගමු. හරි. monitor කියන එකට ගියාට පස්සේ අපි බලමු brand new product දාලා එයාලගේ ස්ටොක් ඉවර වෙලා තියෙන හින්දා දැන් මම යන්නේ use product වලට. ඔයාලත් use product වල අනිවාර්යෙන් ඉන්න. යටට යද්දී මෙහෙ කරන්න පුළුවන් එකක් ගන්න එක සෑහෙන්න වටින හින්දා මම යටට යනවා. පොඩ යටට යද්දී ඔයාලත් මේකම පෙන්නන මැත්තේ මෙන්න මේ HP 20 inch LED monitor එක මම කලින් හිතාගත්තා ඒක දාන්න නැහැ කියලා. ඊට පස්සේ යටට ගිහම මට හම්බුණා Dell 23 inch LED monitor එකක්. ඉතින් මේක එහාට මෙහාට හරවන්න, portrait mode එකෙන් හරවන්න ඕන දෙයක් කරන්න පුළුවන්. රුපියල් 12900යි 1 year warranty එකක් එක්ක. ඊට පස්සේ මෙතන select කරා. ඊට පස්සේ අපිට යටට යන්න පුළුවන් keyboard and mouse. keyboard and mouse තමයි දැන් අපි තෝරගන්නේ. ඉතින් ඒකට දැන් යන්. හරි. දැන් මේ keyboard and mouse එකට use product එකෙන් අපි brand new product දාගමු. මොකද keyboard and mouse අනිවාර්යෙන් combo එකක් තමයි දාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ යටින් ඔයා පළවෙනි පිටුවේ ඉන්නේ දෙවෙනි පිටුවට මාරු වෙන්න. දෙවෙනි එක දාගන්න. හරි. දැන් අපි චුට්ටක් යටට ආපුවම තියෙනවා අපිට combo pack එක KM038 combo pack එක. ඉතින් මෙතන 2800යි ඒක අපි select කරා. හරි. දැන් අපේ ඔක්කොම හරි මම දැන් මුලින් ඉඳන් ඔයාලට ඔක්කොම කියනවා i7 2nd gen use processor B75 motherboard RAM slot 4යි random yax RGB running fan එක ඊට පස්සේ 2500යි CPU cooling fan එක ඊට පස්සේ DDR3 8GB ඕන ගේම් එකක් play කරන්න එකෙන් GTA 5 Far Cry 4 Far Cry 5 ඒ වගේ games Minecraft කිසිම ප්‍රශ්නයක් නැහැ FIFA කතා කරලා වැඩකුත් නැහැ 1TB used desktop hard එකක්. ඉතින් මේ hard එක හොඳටම ඇති ඔයාලට games play කරන්න. ඔයාලට පස්සේ හිමින්ට ඔය NVMe එකක් SSD එකක් වගේ ගහ ගන්න පුළුවන්. ඊට පස්සේ GTX 660 graphic card එක MSI brand එකකින් එන 2GB VGA card එක අපි use කරලා තියෙනවා. ඊට පස්සේ අපි Raider mini casing එක දාලා තියෙනවා. ඊට පස්සේ තවත් යරට යද්දී 500 watt use gaming power supply එක branded එක Dell 23 inch LED monitor එක ඊට පස්සේ KM038
8 කොම්බෝ පැක් එක. ඉතින් ඊට පස්සේ යටටම ආවම අපිට මේකේ ෆුල් ප්‍රයිස් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා හදද්දි සමහර විට මේවා එකක්වත් එහෙම කරන්නේ නැතුව අනිවාර්යෙන් හදන්න. ඔයා හදද්දි සමහර විට මේක 60000ක් වෙන්න පුළුවන්, 65000ක් වෙන්න පුළුවන්, 68000ක් ඒ වගේ ගණන් මාරු වෙන්න පුළුවන්. මොකද මට මේ ඩිස්කවුන්ට් 13500ක 12000. ඉතින් එක එක ප්‍රයිස් වලට තියෙනවා. ඉතින් එක එක ගණන් අඩු කිරීම මෙයාලා කරනවා. ඉතින් මේ 11000 ගණක් වෙන 1TB එක 6500 තමයි මට දුන්නේ. ඔයාලට 5000 දෙන්නත් පුළුවන්, 4000 දෙන්නත් පුළුවන්. හරිද? ඊට පස්සේ ඔයා මේක හදන එක නැති වෙන්න මෙතන add to cart දාගන්න. add to cart දාගෙන මෙන්න මෙහෙම මම දාගත්ත එක add to cart. හරි. මම ඒක කාඩ් එකට ඇතුළත් කරගත්තා. ඊට පස්සේ මම අහපු මෙන්න මේ යටින් home එකට යන්නම්. home එකට ගියා. මගේ ඉන්ටර්නෙට් ප්‍රශ්නයක් ඇවිල්ලා දැන් අහපු හරියනවා. home එකට අපි මෙන්න මේ විදිහට ආවා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ MD කම්පියුටර් එකේ මෙන්න මෙතනින් තියෙන hotline. ඒකට බය නැතුව කෝල් එකක් දෙන්න තමයි තියෙන්නේ. ඒකට කෝල් එකක් දීලා එයාලාට කියන්න තියෙන්නේ ඔයාලට කැමති කම්පියුටර් එකක් බිල්ඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා බිල්ඩ් කරපු add to cart එක එයාලට WhatsApp කරන්න පුළුවන්. Facebook page එකට දාන්න පුළුවන්. ඒ දෙක එකක් කරපුවම එයාලා ගෙදරටම ඔයාලට order එක ගෙනත් දෙනවා. ගෙනත් දීලා සල්ලි අරගෙන නැත්තම් ගෙවන්න හරි එහෙම පුළුවන්. හරි එහෙනම් අද වීඩියෝ ඉවරයි guys. අනිවාර්යෙන් ප්‍රභාස් ටෙක්නික් YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත්. හරි ඉතින් දැන් ඔයාලට මොකද හිතෙන්නේ මෙන්න මේ i7 PC එක ගැන? මට හිතනවා ඔයාලටත් ගොඩක් සතුටු වෙන්න ඇති. ඔයාලා දැන් සමහරවිට PC එකක් ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ i7 එකට අපි දැම්මා GTX CDS එකේ 2GB VGA කාඩ් එකක්. ඉතින් ඒකින්ද ඔයාලට පුළුවන් ඔයගේ ග්‍රැෆික් නිර්මාණ ඕන දෙයක් සාමාන්‍ය ෆොටෝග්‍රැෆි පැත්තෙන් ටිකක් යන්න පුළුවන්. ටිකක් නෙමෙයි හොඳටම යන්න පුළුවන්. ඉතින් මේකේ RAM එකත් 16 විතර දැම්මහම ඔයාලට තාම මේකේ RAM එක අප් කරන්න පුළුවන්. DDR3 RAM එක. ඉතින් ඒ වගේම තව ගොඩක් දේවල් මේකේ කරගන්න පුළුවන්. ඔයාලට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මම හදපු විදිහටම ඔයාත් PC එක හදන එක. ඊට පස්සේ මම දැන් ඔයාලට කියන්නම් කොහොමද මේක ගෙවන්න මිලදී ගන්න වගේ ගෙදරට ඕඩර් කරගන්නේ කොහොමද? ඕඩර් කියන්නේ එයාලා ගෙදරට ගෙනත් දීලා cash on delivery ඊට පස්සේ තමයි සල්ලි ගන්න. එයාලා ගෙදරට ඇවිල්ලා හදලා දෙනවා. PC එක assemble කරලා එහෙන් එවනවා. ඊට පස්සේ අපිට PC එක හදලා දෙනවා. warranty එකක් හම්බ වෙනවා. ඔයාලට cooling fan එකේ ඉඳන් RAM එකේ ඉඳන් හැම දෙයකටම warranty එකක් හම්බ වෙනවා. full year 2 year warranty තියෙනවා software වලට. 1 year hardware warranty එකකුත් තියෙනවා. සම්පූර්ණ assemble කරපු PC එකට. ඉතින් එහෙනම් ඔයාට මේක ගෙවන්න ගන්නවා නම් කොකෝ ඇප් එක හරහා තමයි ගෙවන්න ගන්න වෙන්නේ. ඉතින් වාරික 3කින් ගෙවන්න ගන්න පුළුවන් මෙන්න මේ කොකෝ ඇප් එක හරහා. ඉතින් එතකොට ඔයාට මූලික ගෙවීම සාමාන්‍යයෙන් 65000ක් විතර තියෙන එක 20000ක් විතර දැම්මොත් ඔයාට වාරික 3ක් 6ක් තමයි කොකෝ තියෙන්නේ. ඉතින් එතකොට පුළුවන් ඔයාට වාරික 6කින් විතර පහසු විදියට පොලි රහිතව ගෙවන්න. යාළගේ වෙබ්සයිට් එකේ දාලා තියෙනවා ඒ තොරතුරු ඔක්කොම. ඉතින් අපි එහෙනම් අහපු අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මගේ channel එක subscribe කරලා bell icon එක all කරලා මේ වගේ වීඩියෝ බලන්න කැමති අයට මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.